හැලෝ යාළුවනි කොහොමද ඔයාලට SL ලොගින් සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ Bybit exchange එකේ copyright ගැන පොඩි හැඳින්වීමක්. අපි කොහොමද trade එක දාගන්නේ, කොහොමද මේ trader කෙනෙක් අපි තෝරගන්නේ කියලා. copyright කිව්වොත් අපේ මේ පොඩි capital එකක් යොදාගෙන ලොකුව trade කරන whales-ලා ඒ වගේ ලොකු ට්‍රේඩ් කරන එකේ ට්‍රේඩින් ප්‍රොෆෙෂන් ෆලෝ කරන එක තමයි අපි කරන්නේ. ඒක අපිට Bybit එකේදී විතර කරගන්න පුළුවන්. තව එක්ස්චේන්ජ් තියෙනවා ඒ වුණාට රෙකමන්ඩ් කරන්න පුළුවන් වෙන්නේ Bybit එකේදී විතරයි. අපි දැන් බලමු කොහොමද කොපි ට්‍රේඩින් එක අපි කොහොමද ෆලෝ කරන්නේ කියලා. මුලින්ම Bybit එක්ස්චේන්ජ් එක ඕපන් කරගන්න ඕනි. මේ දැනටත් මේ වීඩියෝ බලන එකේ Bybit account එක හදලා නැත්නම් පහළ තියෙන description එකේ link එක තියෙනවා. ඒ link එකෙන් ගිහලා account එක හදාගන්න. වීඩියෝ එක යනකම් මුලින්ම කියන්න ඕනේ මේ trade එකක් copy කරන්න අවම $50ක් තියෙන්න ඕනේ. $50ක් නැත්නම් copy trade කරන්න බෑ. ඔයාලා මේ account එක හදාගෙන කොහොමද $50 account එකට දාගෙන copy trade කරන්න පටන් ගමු. අපි මුලින්ම මෙතන copy trading කියලා කියන Bybit එක ඕපන් කරගත්තාම මෙතන window එකේ තියෙන copy trading කියලා ඒක ටච් කරලා යන්න ඕනි. හරි. copy trading වලට ගියාට පස්සේ මේ වගේ වලට මේ අර වේස්ලා වගේ ලෝකේ ඉන්න top tradersලා එයාලගේ ලිස්ට් එකක් ඔයාලට මෙතන වැටෙනවා. මෙතන ඔයාලට මෙතන full කියලා පෙන්නනවා. මේ හරිය full කියලා තියෙන්නේ මෙයාගේ followersලා සම්පූර්ණ වෙලා තියෙන්නේ. කියන්නේ එයා copy කරන්න දාගන්න ගාන එයාගේ full වෙලා තියෙන්නේ. අපිට මෙයා copy කරගන්න පුළුවන්. මෙයාගේ ලකින් කියන එක full වෙලා තියෙන්නේ. SKDXB කියන එක තාමත් කොපි කරගන්න පුළුවන්. ඒ බලද්දී මෙතන the money train කියන එක කොපි කරගන්න පුළුවන්. එයාගේ දවස් 7 profit percentage එක 60.18. එයාගේ 9 day ROI එක 70.84% එකක් තියෙනවා. බලමු දැන් කොහොමද කොපි කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා මෙතන හොඳ ට්‍රේඩර් කෙනෙක් තෝරගෙන කියන්නේ ට්‍රේඩර් කෙනෙක් තෝරගද්දී සාමාන්‍ය වෙද draw down එක අඩු කෙනෙක් තෝරගන්න. low leverage use කරන කෙනෙක් තෝරගත්තත් ඒත් හොඳයි. කියන්නේ low leverage use කරනවා කියන්නේ යාගේ අර trade එක safety බව තියනනේ. ඒ නිසා එහෙම කෙනෙක් තෝරගන්න. අය බලමු දැන් කොහොමද trade එක copy කරන්න කියලා. මම මේ trader copy කරන්න ගියට ඔයාලා මේ trader copy කරන්න යන්න එපා. මොකද මම මේ trader ගැන හරියට හොයන්න නැතුව තමයි copy කරන්නේ. ඔයාලට පෙන්නන්න කොහොමද copy කරන්න කියලා. ඒ නිසා ඔයාලා trader ගැන copy කරද්දී හොඳට හොයලා බලලා copy කරන්න ඕනි. අපි මුලින්ම මෙතන copy කියන එක රච් කරගන්න ඕනි. හරියන්නේ. කොපි ගැන ටච් කරලා පස්සේ මෙතන ඔයාගේ කියන්නේ ඔයා මේ ට්‍රේඩර් කොපි කරන දාන ෆන්ඩ් එක කියන්නේ ඔයා ඩොලර් කීයක් දානවද කියලා. කියන්නේ මිනිමම් ගාන $50 මගේ $35 තියෙන්නේ. නිසා මේ මට මේ කොපි කරන්න බෑ. ඔයාගේ ඉතන මිනිමම් ගාන $50 දානවා $50 දාන්න ඊට වැඩි ගානක් දාන්න ඊට වැඩි ගානක් දාන්න. ඊට පස්සේ මෙතන තියෙන copy to stop loss කියන්නේ දැන් මේ ට්‍රේඩර් ලොස් වෙනවා දිගටම. දැන් ඔයාලට දිගටම ලොස් වෙනවා නම් දැන් ඩොලර් කියන්නේ ඔයාගේ සේෆ්ටි එකක් තියෙන්න බෑ. ඒ නිසා මේ ට්‍රේඩර් ඔයාගේ ට්‍රේඩ් එකෙන් $5ක් يعني ස්ටොප් ලොස් එක USDT 5ක් දැම්මොත් ඔයා දැන් $50යි නම් $45 වෙනකන් මේ ලොස් වුණා කියන්නකො මේ ට්‍රේඩර්. අතින් ඔයාගේ මේ දාන ෆන්ඩ් එක
ඒ ඔටෝම මෙයා ෆොලෝ කරන්න එක නවත්තනවා. මේ මෙතන කොපි ස්ටොප් ලොස් කියන එක තමයි ඒකෙන් තමයි කියන්නේ. ඒකට තමයි කියන්නේ. කියන්නේ ඔයා $5ක් ස්ටොප් ලොස් එක දැම්මොත් $15 ලොස් වෙච්ච ගාම මේ ට්‍රේඩර් කොපි කරන එක නවත්තනවා. ඒ කියන්නේ ඔයාගේ $45ක් ඔයාට ෆන්ඩ් එකට එනවා. ඔයා කැමති නම් ස්ටොප් ලොස් එකක් දාන්න. කියන්නේ ස්ටොප් ලොස් එක දාන එක සේෆ්ටි එකට හොඳයි. ඒ නිසා ඔයාලා යූස් කරන්න ඒක. අනිවාර්යයෙන් මේ Bybit copy guard කියන එකට ටික් එක දාන්න. මේකෙදි ඔයාට දැන් top trader entry open කරාට Bybit guard එක දැම්මම පස්සේ අපි optimum level එකට આવස් තමයි මේ අපේ trade එක වැටෙන්නේ. ඒ නිසා මෙතන ටික් එක දාගන්න. මෙතන advanced settings කියන එක ක්ලික් කරලා පස්සේ හරියට advanced settings එක ක්ලික් කරලා මෙතන max version margin per contract කියන්නේ ඔයා max version කියන්නේ ඔයා margin එකට කීයක් දානවද? එක portion එකකට margin එකට කීයක් දානවද කියලා ඔයා දාන්න. සාමාන්‍යයෙන් trade card දී 100ට එකක් තමයි දාන්නේ. ඒ නිසා ඔයා use කරන විදිහට ඔයා මේක දාගන්න. ඊට පස්සේ max daily position limit කියන්නේ දවසට position කීයක් දාන්නද කියලා. කියන්නේ සාමාන්‍ය 2ක් 3ක් වගේ දාගන්න තරමට හොඳයි. ඔයා කැමති ගණනක් මේකට දාගන්න. මෙතන ඔයාලට take profit එක set කරගන්න පුළුවන්. මෙතන ඔයාලට stop loss ratio එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන tick එක දාගෙන මෙතන copy now කියපු ගාම අපි මේ trader එක copy වෙනවා. හරි. දැන් අපි copy කරගත්ත trader දැන් අපි tradersලා copy කරගත්තනේ. ඒක බලන්න යන මෙතන my trades කියන එකට යනවා. හරියන්නේ. copy trades කියලා පස්සේ මේ විදිහට තමයි my traders වල කියලා පස්සේ මේ විදිහට තමයි එන්නේ. මේ මම දැනටත් එක්කෙනෙක් follow කරනවා. එයාගෙන් තාම loss එකක් යන්නේ. ROI කරින 1.50 තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන dashboard එක විතර තියෙනවා. මෙතන දාලා තියෙන fund එක තියෙනවා. මෙතනින් available balance එක තියෙනවා. කියන්නේ මෙතන මගේ දාලා තියෙන $3ක trade එකක් දාලා තියෙන්නේ. 0.72 loss එකක් යනවා තාම. ඊට පස්සේ master traders click කරලා බලමු. master trader click කරලා ඔයාලා මෙතන follow කරලා trader බලා ගන්න පුළුවන්. මම follow කරලා තියෙන මේ trader මේ මම follow කරා කියන මේ trader follow කරන්න යන්න එපා. ඔයාලා හොඳට හොයලා බලලා මේ trader follow කරන්න යන්න. orders වලට ගියාට පස්සේ වැරලා තියෙන trade එක බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි trade එක වැරලා තියෙන්නේ. ඔයාලා මේ trade එක මෙතන TPSL click කරලා ඔයාලා take profit එකක් stop loss එකක් දාගන්න පුළුවන්. මෙතනින් ඔයාලට මෙතන close මේ market price එකෙන් close කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ඔයා follow කරන trade close කරනකම් ඉන්නත් පුළුවන්. copy trader වල එච්චරයි කියන්න තියෙන්නේ. මේ top trader copy කරද්දිත් ඔයාලා හොඳට හොයලා බලලා copy කරන්න. නිකන් ආවට ගියාට copy කරන්න යන්න එපා. මොකද ඔයාලා දාන සල්ලි බොහොම අමාරුවෙන් වෙන සල්ලි. ඒ ඔක්කොම පරිස්සම් කරගන්න ඕනි. ඒ නිසා හොඳට හොයලා බලලා trader කෙනෙක් copy කරන්න. copy trade ගැන මේ දැනට කියන්නේ තියෙන එච්චරයි. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා යට comment box එකේ comment එකක් දාන්න. මම දන්න තරමින් ඔයාලට විසඳුමක් ලබා දෙන්න. අද වීඩියෝ නවත්තනවා. ඔය සමට ස්තුතියි.